ගිය සතියේ අපි පරිසරයට සාකච්ඡා කළේ මේ සතුන්ගේ විවිධ හැකියා ගැන නේද පුතේ සතුන්ගේ විවිධ හැකියාවන් ගැන ඒ වගේම සතුන්ගෙන් සිදුවන හානි ගැන අපි කතා කරා ඒකට ගෙදර වැඩ කොටසක් මම හදලා ඉවර ඇති ඒක ඔයාලා පොතේ අරවලා ලස්සන කරන්න ඇති කියලා මම හිතනවා මේ නැත්තම් ලියා ගන්නත් පුළුවන් කරේ නැත්නම් මේකද සම්පූර්ණ කරන්න හරි අදත් අපිට තියෙන සතුන් ගැන පාඩම තවත් ඉතිරි කොටසක් හොඳට තව කොටසක් තියෙනවා ආ මට කියන්න මතකුණා මේ සතුන් ගැන පාඩමේ අර සතුන් ගැන කියවෙන කවි සතුන්ගේ විවිධ චර්යා ගැන කියවෙන කවි මතකද දැන් අපි එක කොටක් ගායනා කළ බලමුද මොනවද සතුන්ගේ ගැන කියවෙන කවි මොනවද කියලා නේ අපි එක තියනවාද කියලා එහෙම ඔව් මෙන්න මෙතන කූඹි රැලක් ගුලක් හදනවා මතකද අන්න අතන වේයෝ රැලක් ඕකේ මම කියන්නම් අරේ අහන්නේ දැන් සර් කියනවා උන්චි උනාත් උන් හැම ලොකු වැඩක් කරනවා උන්චි අපිත් එකතු වෙලා රටක් හදනවා අන්න කූඹින්ගෙන් අපට ගන්න පුළුවන් ආදර්ශය නේද පුතේ කූඹි රැලක් එකතු වෙලා ගුලක් හදන බලන්න එයා කොච්චර මහන්සියෙන් නේද ඌමනාවෙන් මේ වැඩේ කරනවද කියලා මේ පොඩි පොඩි පොලෝ යට ගිහිල්ලා චූටි චූටි පාස් කැට අරගෙන එළියට දාන තමන්ගේ ගුල නිර්මාණය කරන්න එහෙමයි තමන්ට නේද දෙන්න පුළුවන් ප්‍රමාණය ඉගෙන හැල්ල එළියට දාලා එහෙම දාලා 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 ඇතුලේ ගුලක් හදන නේද වේව මොකද කරන්නේ චූටි චූටි පාස් කැට ගෙනිහිල්ලා නේද ඒ වයින් ලොකු තුබසක් නිර්මාණය කරන සමහර විට කොච්චර ලොකු තුබසක්ද කිව්වොත් නේද අපිටත් වඩා උස තුබස් බඳින්න අර චූටි වේ යන්න පුළුවන් මේ එයාගේ නිවස එයා කට්ටිය හදා ගන්න කම්මැලිද නෑ පිළිවෙලකට වැඩ කරනවානේ හරි ඕ උනන්දුයෙන් ඒ අය වැඩ කරනවා කොයිම වෙලාවකවත් මේ නිකන් ඉන්නේ නෑ නේද ඒ උමනාවෙන් ඒ වැඩ ටික කරනවා ඔයාලා වගේ තමයි නේ හොඳයි උන්චි උනා අපි උන් හැම ලොකු වැඩක් කරනවා අපිත් එකතු වෙලා අපේ රට හදමු කියලා තමයි ඒ කවිය කියන්නේ නේද රට හදන්නත් කලින් ඔයාලා නේද හොඳ ළමයි වෙන්න ඕන අපි හැමෝම හොඳ ළමයි වුණාට පස්සේ නැත්තම් කම්මැලි නැති නේද පරිසර ළමයි වුණාට පස්සේ ඉබේම රට හැදෙනවා නේද ආයි හදන්න දෙයක් නැහැ හොඳයි ඒක මේ පද රචනය කරන්න තියෙන්නේ HD ජයතුලේ තව එකක් තියෙනවා ගොළුබෙල්ලා කම්මැලියා ගාට ගාට යනවා එළවලු පැල ටික කන්නට වැක වැට එනවා අන්න එතන පුතේ තියෙන්නේ සතුන්ගෙන් අපට සිදුවන හානි ගැන නේද හානි ගොළුබෙල්ලා කම්මැලියා නේද රැට තමයි එන්නේ යා ඇවිල්ලා එළවලු පැල ටික කාලා දාන බය වුණාම හකුලාගෙන ගේ ඇතුළට යනවා ටිකක් ඉඳලා බය වුණාම ආයෙත් ගාට එනවා ආයාට තියෙනවා විශේෂ ගයක් නේද අපිට වගේ නේද ඔව් ඉක්මනටම ඒ ගේ ඇතුළට එයාට රිංගන්න පුළුවන් ඉබ්බටක් තියෙනවනේ එහෙමනේ ඉතින් ආයිමත් බය වුණාට පස්සේ එයා ගාටනවා එයාගේ කම්මැලි කම ගැන තමයි එතන තියෙන්නේ හරි සමහර සත්තුන්ගෙන් අපට ආදර්ශ ගන්න පුළුවන් සමහර මිනිස්සු අර දැකලා තියෙනවද මේ සතුන්ට පහර දෙනවනේ බල්ලෙක් දැක්කා ගල් ගෙඩියක් අතට අරගෙන නේද මේ නිකන් අයිසක බල්ලෝ නේද පාරේ ඉන්නවා ගලක් අතට අරගෙන මෙහෙම ගහලා ආරණ්‍යයක බල්ලවට නේද එළවනවා එක්කෝ ඉන්න මේ ඒ වගේ වැඩ කරනවා ඉතින් සමහරලාට බලු පැටව සීතලේ ගැහි ගැහි නේද පාරවල් වල ඉන්නවා ලෝකයට ඉන්නවා ඉතින් ඒ අය හරිම අසරණයි නේද
ඉතින් අපිට පුළුවන් නම් ඒ අයට පොඩි උපකාරයක් කරන්න පොඩි සේවනක් හදලා දෙන්න බත් ටිකක් දෙන්න නේද කෑමක් දෙන්න අන්න හොඳ ළමයි නේද අපිට කරන්න පුළුවන් දේ අපි කරන්න ඕනේ මම කියන්නේ මේ බඩු පැටියා ගෙදර ගේන්න අවශ්‍ය නැහැ නමුත් අපිට පොඩි උපකාරයක් කරන්න පුළුවන් ඒ වගේම එහෙම නැත්නම් ඒ අයට පීඩා නොකර ඉන්න නේද කරදර නොකර ඉතියත් හොඳටම ඇති හරි තව සමහර සතු ඉන්නවා මේ මිනිස්සු ඉන්නවා ඒ සතුන්ගේ පැවැත්මට අහිතකර ද්‍රව්‍ය මේ පරිසරයට දානවා පුතේ ඒ කියන්නේ පොලිතීන් වගේ දේවල් දැන් සමහර සතු ඒ පොලිතීන් කාලා නේද ඒ අය දන්නේ ඒවා කෑවට පස්සේ ඇඟ ඇතුළේ ඒවා දිරවන්නේ නැහැ කියලා නේද ඒ අය දන්නේ නැතුව ඒවා කනවා කාලා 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 අන්තිමට ලෙඩ වෙලා මැරෙනවා අර පොලිතී කාපු නිසා ගොඩක් වෙලාට ගවයෝ අලි නේද ඔය වන අලි ඒ වගේ සතු තමයි ඒවා කන්නේ බල්ලොත් එහෙමයි පොසා ඒ වගේ සතු මේ සමහර විට මියන්න පුළුවන් පොලිතී කාපු ඉතින් අපි තමයි ඉතින් මේ පොලිතී පරිසරයට දාන්නේ නේද ඔය ෂොපින් බෑග් කවර් ඉති කොළ මේ ඒ වගේ දේවල් විසි කරනවනේ සමහර නරක මිනිස්සු ඉන්නවනේ. ඒ තමයි විසි කරන්නේ. පරිසරයටත් ඒව හොඳ නැහැ. සතුන්ටත් හොඳ නැහැ. අපිට හොඳ නැහැ නේද. හරි. ඒ වගේම සමහර අය ඉන්නේ සතුන් සිර කරලා තියාගෙන ඉන්න පුතේ. සතු සිර කරන්නේ නේද. එක්කෝ එළියට වත් ගන්න තියව ලොකු කූඩුවක දාලා තියාගෙන. මේ එහෙම නැත්තම් සමහර කුරුල්ලන් වාසස්ථාන විනාශ කරනවා අහිතකර දේවල් සතුන්ට සිදුවන හානි තේරුණාද හොඳයි ඒක ඉතින් ඔයාලා දැනගෙන ඉන්න ඕන අපි එනම් පරිසරයේ පොතේ අද ලියපු මිනිසුන්ගෙන් සතුන්ට සිදුවන හානි මිනිසුන්ගෙන් සතුන්ට සිදුවන හානි. තමයි සතුන්ට පහර දීම වාසස්ථාන විනාශ කිරීම
සතුන් සිරකිරීම අහිතකර ද්‍රව්‍ය පරිසරයට දැමීම අහිතකර ද්‍රව්‍ය පරිසරයට දැමීම අපි හිතමු ඔයාලා ගෙදර मेन बालकोटर ඒ අම්මක් හරි ආදරේනේ පුතේ පූස් පැටවුන්ට නේ ඔයාලේ අම්මා ඔයාලට ආදරේ නේද ඒ වගේම ඉතින් මේ පූස් අම්මා අනේ හරි ආදරේ පූස් පැටවුන්ට කිරි දෙනවා ලේව කනවා නේද උරතල් කරනවා දැන් ඉතින් ඔයාලා මොකද කරන්නේ පූස් පැටවු ටික හදා ගන්නවද එහෙම නැත්නම් කොහේ හරි තැනකට ගිහින් දානවද मनवा නේද මිනිස්සු දැක්කොත් බයයි සතු සමහර විට අල්ල ගන්න පුළුවන් ඒක නිසා දැන් ඔයාලා තනියම ඉන්න පුළුවන්ද කොහෙවත් ගිහිල්ලා බෑ අනේ මුස් පැටව කොහොම තනියම ඉන්නේ නේද ඒක නිසා ඒගොල්ල පොඩිනේ ඕ එතකොට ඒ අයට අම්මා තාත්තා නැති වෙනවා නේ සමහර විට එතකොට ඒගොල්ල තනියම ඒක තමයි පාර වැස්සොත් සීතලයි ඉන්න දැන් මොකද කරන්නේ ඉතින් පූස් පැටව ටික හදා ගන්නවද නෑ ඒගොල්ලෝගේ අම්මා දීලෙනවා මට දීලෙන තියෙන අම්මා ඉන්නේ ඔයාලගේ ගෙදර මේ හිටියොත් එහෙම දැන් ඔන්න හදා ගන්නත් කරදරයි මොකද කෑම දෙන්න ඕන නේද ලකුණාම ලකුණාම එපාම बार दिन සමහර අය ඉන්න පුතේ කැමති අය එතකොට ඒ වගේ එතකොට ඒ අයට ඔන්න ඒ අය ආදරෙන් කරුණාවෙන් අම්මා තාත්තා නැති වුණත් නේ ඒ අය බලා ගන්න. එතකොට ගෙදරක ඉන්නකොට බය වෙන්නේ. ඉතින් පවුනේ. ඒ වගේ දේවල් කරන්න පුළුවන් නේ. අර වගේ
දේවල් කරන්න එපා ගිහින් දානවා නේද විසි කරලා දානවා ෂොපින් බෑග් වල දාන ඒවා ලොකු පව් වැඩ මන්න ආසම නැහැ එහෙම කරනවට හරි ලිව්වද බලුම් මේ ළමයි වැඩ කරනවද කියලා රසංග ඉවරද අසුන් ඉවරද තිසරු ඔව්ද තිසරු ඉන්නවා තිසුරි ඉන්නවා නිලාන්ති ලියනගේ කියන්නේ කවුද හසාරා ආ හසාරා අද පන්ති ආවනේ ඔව්ද අපි සාමාන්‍ය පන්තිත් දැන් පටන් අරගෙන තියෙන්නේ. එතකොට ඔයාට පුළුවන් නම් සාමාන්‍ය මේ තුනක් එක්කම එදා මම විතරයි නේ. ආ ඔය එදා ඔයා විතරයි නේ ආ. හරි මම ඔයාට ඒකට සෙට් මොකද නේ සෙට් කියන්නේ? ඔව් මම ඔයාට පණිවිඩයක් දෙන්නම් හොඳේ. අසිරු සිතුනි වැඩ කරාද සෙතුනි? සෙතුනි පිනිදු පිනිදු ඉවරද කෙනුපි හරිනේ තරි සානුමි ඉවරද උදම් ඉවරයි සර් ආහා දේවමි මොකද දේවමි දේවමි ඉයලි ඉවරයි සර් ආහා නයි ඉයලි ඔව් තව අංක දාගන්න පුළුවන් උතනට හොඳේ අපි දැන් හතරයිනේ ලිව්වෙත්තේ ඔයාලා තව දෙකක් දාගන්න පහ හය පහ හය තව හිතලා ලියන්නත් පුළුවන් බෑ 10ක් ලිව්වට කමන්නේ නෑ ඕ කමක් නෑ මෙන්න ඊළඟට ඔයාලට තනියම කරන්න එකක් තියෙනවා මොකද සර් ඔව් මේ බලන්න Then bean. Right. මෙන්න මේ ටික තමයි අර මම දුන්නේ. මිනිසුන්ගේ සතුන්ට වෙන හානි සතුන්ට පහර දී මේ ටික. මෙන්න මේක ඔයාලා ලියා ගන්නවා. මොකක්ද? මිනිසුන් විසින් සතුන් රැක බලා ගන්න ආකාර. ඔන්න තව එකක් තියෙනවා. ඒක ඒ වගේ කොට කරා ගන්න ඕනද? නෑ කොට කර ගන්න ඕනේ නෑ. තරුවක් දාලා ලියන්න මිනිසුන් විසින් සතුන් රැක බලා ගන්න ආකාර මම ඔයාලා ලියන අතරේ කියලා දෙන්නම් මේක හොඳේ එතකොට අපිට ඉක්මනට වැඩේ කරගන්න පුළුවන් ලියන ගමන් මට හුකම් දෙන්න කතා කරන්න එපා මිනිසුන් විසින් සතුන් රැක බලා ගන්න ආකාර දැන් පුතේ මේ ඉතින් මේ සතු කියන්නේ අපේ පරිසරයේම කොටසක් නේද අපිට ගොඩාක් උදව් කරන කොටසක් අපේ පැවැත්මට මිනිස්සු ජීවත් වෙලා ඉන්නේ අපි සමහර විට මේ විදියට ජීවත් වෙලා ඉන්නේ සතු නිසා. ඒක නිසා මේ සතුන් රැක බලා ගැනීම අපේ යුතුයකම. නේද? අනිවාර්යයෙන්ම අපි සතු රැක බලා ගන්නවා. සතුන්ට හිංසා කරන්නේ මෝඩ කට්ටිය, මෝඩ අය. නේද? අපි කියන්නේ ඒ අය මීහරක් කියලා කිව්වක් කමක්. ඔව් මිනිසුන් විසින් සතුන් රැක බලා ගන්න ආකාර මොකද්ද පළවෙනි එක තමයි ආරක්ෂාව ලබා දීම නේද අපිට පුළුවන් සතුන්ට ආරක්ෂාව ලබා දෙන්න. ගෙදර ඇති කරන සතු ඉන්නවනේ ඔය පූසා බල්ලා ගිරවා ලේනා නේද හාවා ඒ වගේ සතුන්ට අපි ආරක්ෂාව ලබා දෙන්න අපිට කූඩුවක් හදන්න පුළුවන් නේද හැබැයි ඉතින් අර මේ සිරකිරීමක් නෙවෙයි දැන් බල්ලෙකුට කූඩුවක් හදන එක අපි බල්ලා සිර කිරීමක්ද
නේද බල්ලට කූඩුවක් හදන්නේ අපි බල්ලා ඉතින් වැස්සෙන් තෙමෙනවට නේද දූවිලි සතුන්ගෙන් ආරක්ෂා කරගන්නනේ නේද ඒ බල්ලව ආරක්ෂා කරගන්න තමයි අපි කූඩුවක් හදන්නේ සර් සර් ඔබට කියන්න සර් කියන්න අපේ අක්කට දැන් පන්ති අපේ අක්කට දැන් පන්ති වීඩියෝ එක් මම ඉන්නේ නම් विविध लेड रोग बेहेदेन එන්නත් ලබා දෙනවා. ඒ කියන්නේ බෙහෙත් විදිනවා. ඇයි ජල බීතිකා රෝගේ ආරක්ෂා කරගන්න අපි බෙහෙත් දෙන්නේ මේ? කූසටත් එහෙමයි. නේද? අපි හිතමු ඔය බල්ලට පණු රෝගයක් තියෙන නැත්නම් කුෂ්ඨ හැදිලා යංගි. අනේ අතහැරලා දානවද බල්ල එලවලා දානවද? නෑ නේද? අපේ ගෙදර බල්ල අපි ඒකෙන් කොහොම හරි බෙහෙත් දීලා යාව සුව කරගන්න ඕන. නේද? ඉතින් ඔය ඇඟේ කුෂ්ඨයක් හැදුනොත් එහෙම ගොඩාක් කට්ටිය කරන්නේ බල්ලා එනවල දාන්න. ඔව්. ඒ වගේ රෝගාබාධ හැදුනොත් අපි යව සූර කරගන්න ඕනේ. ආහාර පාන ලබා දෙනු. පිරිසිදු කරන නාවන්න ඕනේ. නේ? ඒ ඉතින් ඒ වගේ දේවල් කරන්න ඕනේ. මිනිස්සු විදියට අපි සතුන් රැක බලා ගන්න එහෙම. ඉතින් මේ අපේ ගෙදර ඇති කරන සත්තු ගැන විතරක් නෙවෙයි පුතේ මේ කියන්නේ. සමහර අපේ පරිසරයේ ඉන්න සත්තුත් අපි ආරක්ෂා කරගන්න නේද පරිසරයේ සිටින කුරුල්ලෝ සමනල්ලු ලේන්නු නේද මාළු ඒ වගේ සතුන් අපි ආරක්ෂා කරනවා ආරක්ෂා කරනවා කියන්නේ අපි ඒ අයට හානියක් නොකර සිටීමෙන් ඉබේම ආරක්ෂාමයි නේද හානි කළොත් තමයි ඒ අය මැරිලා යන්නේ විනාශ වෙන්නේ ආනි නොකර සිටියාම ඒ ආරක්ෂාව වෙනවා. අපි හිතමු ඔන්න මාළු වතුර නැහැ. නේද? මාළු ටිකක් දැන් මැරෙන්නේ යන්නේ වතුර නැති. ඉතින් අපිට පුළුවන් වතුර ටිකක් ගෙනත් දාන්න. එහෙම නැත්නම් වතුර පාරක් ඒ පැත්තට හරවන්න. නේද? එතකොට මේ මාළු ටික ආරක්ෂාව වෙනවා. අන්න අපේ යුතුයකම තමයි ඒක. සමහර විට අපි හිතමු ඔය කුරුල්ලෝ ඉන්න තැනක් ගොඩාක් අපිරිසිදු වෙලා තියෙනවා නේද? එතකොට ඔයාලා එතන පිරිසිදු කරන්න පුළුවන් නේද? වතුර දාලා පිරිසිදු කරන්න පුළුවන්. ඒ වගේම ආහාර පාන ලබා දෙන්න. ඉතින් ඔය ගෙවත්තට එනෝනේ කුරුල්ලන් නේද? ඔය ගේ කුරුල්ලා, පොල් කිච්චා, දෙමලිච්චා මේ ඒ වගේ කුරුල්ලෝ එනෝනේ ලස්සන. ඒ අයටත් අපිට පුළුවන් අර මේ කුරුල්ලෝ කුඩු හොලා आहार पान හරි සර් හරි සර් හයි හරි සර් හරි සර්
ඔක්කොම මයික් ඔන් කර ඔන් කරගෙන ඉන්නේ නේ හරි හොඳයි ඔන්න ඉතින් අපි මේ පාඩම් දෙක කරා නේද ඊට පස්සේ ඔයාලට තියෙනවා පොඩි ලස්සන නිර්මාණයක් කරන්න नूल नूल कैबल मेतन सीधु देखा मे नूल मेतन रंधवाण से पलवाण मेतन काय मेतन का आकृति ඒවත් හදලා පොතේ අලවන්න
මේ කොළ ශාකපත්‍ර ඇසුරෙන් මේ විදිහට මේ සමනලෙක් හදලා ඉන්නුනේ මේ හොල්මනක් වගේ එකක් මෙන්න මාළුවේ මේ තාරාවේ ඒ විදිහට හදලා පොතේ අලවන්න right එහෙනම් හරි ඔව් මෙහෙමයි අද ඔයාලට මේ පන්තිය මෙතනින් අවසන් වෙනවා හොදේ ඔයාට හොඳට මතක තියාගන්න ගණිතය පාඩම මම කරනවා සඳුදා හවස සඳුදා හවස ගණිතය පාඩම කරනවා නේ ඒකට අනිවාර්යෙන් මෙන්න මම වීඩියෝ කරනවා ඒතකොට වීඩියෝ එක බලන්න පුළුවන් එන්න බැරි වුණොත් හදිස්සියවත් නැත්තම් සඳුදා හවස තමයි අපි ගණිතය පාඩම් කියේ හොඳයි එහෙනම් අද පරිසරයේ පාඩම අපි මෙතනින් අවසන් කරනවා මේ 100ටද සර් ඔව් සඳුදා සමහර විට 6 මාර වගේ වෙන්න පුළුවන් හොඳයි 7ට හරි 6 මාරට හරි ඒ වගේ රටකින් ගොඩාක් වෙලා නැහැ ගණිතයේ පාඩම විතරයි හරි එහෙනම් මේ ඔයාලට මාතෘකාව ලියා ගන්න මොකද්ද සතුන්ගේ නිර්මාණ කරමු කියලා යටි සතුන්ගේ නිර්මාණ සතුන්ගේ නිර්මාණ කරමු නේද ඉතින් එතන නිර්මාණ කරලා අලවන්න නේද දැන් මේ මාතෘකාව ලියන්නේ එහෙනම් ආද පන්ති මම අවසන් කරනවා සුබ රාත්‍රිය වේවා සුබ රාත්‍රිය සර් සුබ රාත්‍රිය සර් ආයුබෝව සර්